සුබ දවසක් වේවා. ඉතින් සියලුම දෙනාට අද කතා කරන්න යාළුවනේ තවත් සුපිරි AI tool එකක් ගැන. ඉතින් මේක වැදගත් වෙනවා TikTok කරන, YouTube කරන, ඒ වගේම වීඩියෝ එඩිට් කරන ඕනම කෙනෙකුට මේ වගේ එකක් වැදගත් වෙනවා. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න. වැඩි කතා කරන්න නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ AI tool එක මොකක්ද කියලා. I won't look back ever again. Yeah. You ain't see me activated. You better hope that you never see me activated. මේ AI tool එකේ නම තමයි cleanvoice.ai කියන එක. ඉතින් මේක නම කියපු ගමන් ඕගොල්ලෝ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මේක ඉවර වෙනකම් බලන්න. මේක ලියාපදිංචි වෙන ක්‍රමයක් තියෙනවා. ඉතින් අපි sign up වෙන ක්‍රමයක් තියෙනවා. ඒකත් බලන්න. බලලා වෙලා මේක download කරගන්නත් වෙනම ක්‍රමයක් තියෙනවා. ඉතින් අපි ඒකත් බලමු. ස්කිප් කරන්න නැතුව බලන්න. අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට මේක වැදගත් වෙයි. හොඳයි, ඔයාලට පුළුවන් Google එක ඕපන් කරගෙන මේ විදිහට clean voice කියලා search කරගන්න. මම මෙතන type කරගෙන තියෙන මේ විදිහට ඕගොල්ලන්ට මෙතනින් එන පළවෙනි වෙබ්සයිට් එක මේ තියෙන්නේ cleanvoice.ai කියලා තියෙන්නේ. ඒක ගන්න. ඊට පස්සේ ඔන්න මේ විදිහට අපිට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. අපි මෙතනදී පොඩ්ඩක් පාතට ගිහිල්ලා බලමු. ඕගොල්ලන්ට මෙතනින් තියෙන එක්සැම්පල් එකකුත් දීලා ඕගොල්ලන්ට ඕනනම් ඒකත් බලන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් පහළට ගිහිල්ලා ස්ක්‍රෝල් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ආල්නේ අපි මෙතනින් sign up කරගන්න ඕනේ. මොකද මේක අනිවාර්යෙන් ඒක කරගන්න ඕනේ. එතකොට තමයි අපට වැඩේ ලේසි වෙන්නේ. දැන් ඉතින් ඔතන මෙතනදී තියෙන්නේ ඕගොල්ලන්ට create an account කියන එකට ගිහිල්ලා email address එකයි ඕගොල්ලන්ගේ password එකයි දෙන එක. මේක අනිවාර්යෙන්ම මතක හිටින email එකයි ඔයාගේ ළඟ තියෙන එකම දෙන්න. මොකද අමතක වෙන ඒවා දෙන්න එපා. බොරුවට ඊට පස්සේ වැඩක් නැති වෙනවා. ඒ හින්දා ඔයා email එකයි password එකයි අනිවාර්යෙන්ම මතක හිටින එකක් වෙන්නම ඕනේ. ඊට පස්සේ මේක save කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට Google එකේ. ඔයගොල්ලන්ගේ Gmail එකේ මේක password එක save වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට email එකක් එනවා මේ වගේ කන්ෆර්ම් කරන්න කියලා sign up එක. ඉතින් මේ ලියාපදිංචි වෙන එක කන්ෆර්ම් කරන්න කියනවා. මෙතනදී අපි ඒකට ගිහුවාම මේ විදිහට confirm my account කියලා තියෙනවා. ඉතින් ඒක අපි මේ විදිහට confirm කරගත්තාම මේක action confirmed කියලා වැටෙනවා. ඊට පස්සේ මේක ඔක්කොම continue කරගන්න විතරයි යාළුවනේ තියෙන්නේ. ඉතින් මුලින්ම ගිහුවාම ඕගොල්ලන්ට මේ විදිහට තවත් එනවා example එක welcome කියලා. ටික කැමති නම් බලන්න පුළුවන්. නැත්නම් I am ready to upload my file කියන එකට ක්ලික් එකක් දීලා මේ විදිහට ඔයගලන්ට කැමති එකක් මෙතනින් browse කරලා ඉවරලා කැමති වීඩියෝ එකක් හරි voice එකක් හරි ඔක්කොගේම තියෙන පරණ voice ටික අයින් කරගෙන ඒ කියන්නේ voice එක clean කරගන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ enhance කරගන්න වගේ එකක් තමයි මෙතන කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මෙතන browse file එක දීලා. ඉතින් මම දැනට ඔයගලන්ට example එකක් විතරක් පෙන්නන්නම්. මොකද මම මේ වෙලාවේ මම voice කරගත්තු එකක් නැහැ පෙන්නන්න. ඒ හින්දා මම මෙතනින් කරන විදිහ ඔයගලන්ට පෙන්නන්නම්. අනිවාර්යෙන් මේක කරලා බලන්න. ඉතින් මෙතනදී මේ වගේ මම එකක් තෝරගන්නවා. තෝරගෙන ඉවරලා මම normal voice තියෙන මම normal music එකක් තමයි තෝරගන්නේ. මේ විදිහට upload file කියලා දාගන්නවා. ඉතින් ගොඩක් තැන්වලදී ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් TikTok කරන්නේ YouTube videos කරන්න ඕනම දෙයක් record කරන්නේ mobile එකෙන් mic එකක් නැතුවනේ. ඉතින් මෙතනදී background sound එහෙම ගොඩක් ඇහෙනවා. එතකොට voice එක හුළඟේ සද්දේ, එතකොට දිය ඇල්ලක් ගාව නම් ඒ සද්දේ, වෙන අය කතා කරන જાති, ඒ වගේ ගොඩක් දේවල් එළියේදී ඇහෙන්න පුළුවන්. ඉතින් මේ tool එක පාවිච්චි කරපුවාම ඕගොල්ලන්ට පුළුවන් මේකේ ගොඩක් background sound ඒ කියන්නේ අනවශ්‍ය noise ඕගොල්ලන්ට ඉවත් කරගන්න පුළුවන්. ඉතින් try කරලා බලමු. ඉතින් ඕගොල්ලෝ මම මේක නිකන් audio එකක් download කරපු එකක්. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේක ඕගොල්ලන්ට උඩින් upload වෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේක clean audio කරගන්න පුළුවන්. මේ විදිහට අපිට ප්‍රධාන වශයෙන් කීපයක් දීලා තියෙනවා කරගන්න. ඕගොල්ලන්ට කැමති නම් මේවා ඔක්කොම try කරලා බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් යාළුවනේ මම මෙතනදී ඔන්න ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මෙතන clean audio කියන එක තමයි දෙන්න ඕනේ. මොකද ඕගොල්ලන්ට ඕගොල්ලෝ voice කරන එකක් ඕගොල්ලන්ගේ background sound අනම්මනම් සද්ද අනම්මනම් ඇහෙනවා නම් ඕගොල්ලන්ට මේක අනිවාර්යයෙන් පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ, ගැටලුවක් වෙන්නේත් නැහැ. ඉතින් මෙතනදී අපි clean audio කියන එක දෙනවා. මේක අනිවාර්යෙන් උඩින් complete කියලා මේ කොළ පාටින් වැටලා තියෙන්නේ. ඒක දුන්නාම තමයි මෙතන clean audio කරලා start කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන step කීපයක් මේක සම්පූර්ණ වෙනවා. step 3ක් සම්පූර්ණ වෙනවා. ඉතින් මේක ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේක මේ විදිහට clean voice වෙනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ background sound තියෙන ඒවා සේරම අයින් වෙනවා. මෙතනදී voice එක clean වෙලා තමයි ඇහෙන්නේ. ඉතින් මේක අපි try කරලා බලන්න පුළුවන්. ඕගොල්ලන්ට videos දානකොට ඕගොල්ලෝ YouTube එකට TikTok එකට ඕන දෙයකට video හදනකොට ඕගොල්ලෝ edit කරනකොට ඕගොල්ලන්ට මේ වගේ voice එකක් පාවිච්චි කරන්න පුළුවන්. voice එක clean කරලා. ඉතින් mic එකක් නැති කට්ටියට mic එකක් පාවිච්චි කරන්න නැති කට්ටියට phone mobile වලින් සහ වෙන device වලින් කරනවා නම් voice මේ වගේ clean කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට ඊට පස්සේ download කරගත්තු වගේ විස්තර ටික මෙතන තියෙනවා. ඕගොල්ලෝ clean කරගත්තු voice එකේ ඊට පස්සේ මෙතනදී
ඩවලෝඩ් ෝඩියෝ කෙනෙක දුන්නහම ඕගොල්ලන්ට පුළුවන් මේක ඩවලෝඩ් කරගන්න. මෙතන එක්ස්පෝර්ට් ඔප්ෂන් කියලා දීලා තියෙනවා. ඒක දාන්න එපා. මෙතනින් ඩවලෝඩ් ෝඩියෝ කරගන්න ඕගොල්ලන්ගේ ෆයිල් එකටම මේක ඩවලෝඩ් වෙනවා. අද වීඩියෝ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. TikTok කරන YouTube කරන ඕනම කෙනෙකුට මේක ගොඩක් වැදගත් වෙයි. එතකොට මේක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ voice කරනවා නම් voice clean කරගන්නත් ඉතින් මේක ගොඩක් වැදගත් වෙන වෙබ්සයිට් එකක් AI tool එකක්. ඉතින් පාවිච්චි කරලා කමෙන්ට් එකක් දාන්න මේක කොහොමද කරගත්තේ ඔයගොල්ලෝ කොහොමද කරගෙන තියෙන්නේ. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවද මේක පාවිච්චි හොඳයිද අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් අදට ගිහිල්ලා එන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා අපට support එකක් දෙන්න. channel එකත් එක්ක එකතු වෙලා videos බලන්න. අපි තව හොඳ වැදගත් වීඩියෝ අරගෙන එනවා. එහෙනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්න සුබ දවසක්. Like I'm a new person, I wanna have clear vision and purpose, and I feel like the patient